සාදර පිළිගන්නවා අදත් අපේ channel එකත් එක්ක විතරලා ඉන්නවා. ඉතින් අපි කටින් කතා කරා අපේ ෆිල්මෝරා ටියුටෝරියල් එක ගැන. ඉතින් අපේ වීඩියෝත් එක්ක ඉන්න කෙනෙක් නම් ඔයා දන්නවා. අපි මේ ෆිල්මෝරා ටියුටෝරියල් එක කරන්නේ. ඉතින් අද අපි කතා කරන්නේ ෆිල්මෝරා ටියුටෝරියල් එකේ පළවෙනි වීඩියෝ. ඉතින් මේ ෆිල්මෝරා ටියුටෝරියල් එකේ අද කතා කරන්නේ අපි මොනවද මේ ෆිල්මෝරා වල තියෙන බේසික්ස් නොලෙජ් එක. ඒ කියන්නේ මේ ෆිල්මෝරා එකේ තියෙන ෆීචර්ස් ගැන මූලික දේවල් ගැන තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. වැඩි කතා නැතුව අපි ඉක්මනටම අපේ වීඩියෝ එකට හරි අපිට ෆිල්මෝරා ඕපන් කරගත්තන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මුලින්ම තියෙනවා මීඩියා කියන ඔප්ෂන් එකක්. ඉතින් මේ මීඩියා කියන ඔප්ෂන් එකේ තමයි සාමාන්‍යයෙන් අපි මේකට මොකක් හරි මීඩියා ෆයිල් එකක් ඉම්පෝට් කරනවා නම් කියන්නේ උදාහරණයක් විදිහට අපි දැන් අපේ අදාළ වීඩියෝ එක අපේ ෆිල්මෝරාකට ඇදලා දාගන්නවා නම් ඒව ඔක්කොම රැඳෙන්නේ මෙන්න මෙතන මීඩියා කියන ඔප්ෂන් එකේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා කොටුවක් එකක්. ඉතින් මේ කොටුව ඇතුළේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මීඩියා ෆයිල් සේරම සේව් වෙලා තියෙනවා. ඒ වගේම වර්තාවටිය පහළට ආවෙන් පස්සේ බලා ගන්න පුළුවන් අපේ ට්‍රැක්ස් ටික. ඉතින් මේ ට්‍රැක්ස් ටික අපිට උදව් වෙනවා අපේ වීඩියෝ එකක් සාමාන්‍යයෙන් එඩිට් කරගද්දී අපේ එඩිට් කරන අදාළ වීඩියෝස් ටික මේකට දාගන්න. දැන් උදාහරණයක් විදිහට මම පස්සේ ඔයාලට වීඩියෝ එකක් දාලා පෙන්නන්නම්. ඉතින් ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් එහා පැත්තේ තියෙනවා අපේ ප්‍රිවිව් මෝඩ් එක enable කරගන්න ඔප්ෂන් එක. ඉතින් ඒත් එක්කම ඔයාලට පහළ බලා ගන්න පුළුවන් මෙතන පොඩි මාක් එකක් දීලා තියෙනවා. ඉතින් මේ මාක් එකෙන් අපිට කරන්න ඇත්තටම අපේ ප්‍රොජෙක්ට් එකේ ප්‍රමාණය එහෙම නැත්නම් ප්‍රොජෙක්ට් එකේ සයිස් එක සහ අපේ ප්‍රිවිව් එකේ ක්වොලිටිය හදාගන්න තමයි මෙතන මේ ඔප්ෂන් ටික දීලා තියෙන්නේ. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් එහා පැත්තේ කැමරාවක් වගේ අයිකන් එකක්. ඉතින් මේ කැමරාව වගේ අයිකන් එකෙන් පුළුවන් සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් එඩිට් කරගෙන යද්දී එක තැනකදී අපිට ස්ක්‍රීන් ෂොට්ස් දාගන්න ඕන. ඉස්සරහට අපේ ටියුටෝරියල් එක ඔයාලට බලා ගන්න පුළුවන් ෆ්‍රීස් ඇනිමේෂන් එකක් වගේ එකක් කරනවා නම් අපිට පුළුවන් මේ කැමරාව වගේ මාක් එක ක්ලික් කරලා අපේ එතනින් ස්ක්‍රීන් ෂොට් එකක් අරගෙන එතනින් අපේ එඩිට් එක නවත්තලා ඒ වගේ ඉස්සරහට අපේ එඩිට් එක අරගෙන යන්න. ට්‍රැක්ස් තීරුවේ ඔයාලට පල්ලෙහා බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ඇඩ් ට්‍රැක්ස් කියලා ඔප්ෂන් එකක්. ඉතින් මේ ඇඩ් ට්‍රැක්ස් කියන එකෙන් කරන්නේ සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් එඩිට් කරනකොට අපිට ට්‍රැක්ස් කීපයක් අවශ්‍ය වෙනවා නම් අපිට පුළුවන් මෙතනට ගිහිල්ලා ඇඩ් ට්‍රැක්ස් කියන ඔප්ෂන් එක එකපාරක් ක්ලික් කරාම ඔයාලට පුළුවන් තව මේ විදිහට ට්‍රැක්ස් කීපයක් එකතු කරන්න. ඉතින් මේක එකපාරක් ක්ලික් කරාම පස්සේ ඔයාගෙන් අහනවා මෙතන ඇඩ් කරන්න ඕන වීඩියෝ ට්‍රැක් එකක්ද එහෙම නැත්නම් ඔඩියෝ ට්‍රැක් එකක්ද කියලා. මේ වීඩියෝ ට්‍රැක් එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි මොකක් හරි වීඩියෝ එකක් මේකට ඇඩ් කරලා දාගන්න ඕන නම් එතන තියෙන වීඩියෝ එකක් වාගේ මෙතනට ඇඩ් වෙන එක සහ ඔඩියෝ ට්‍රැක් එකක් කියලා කියනවා. උදාහරණයක් විදිහට මොකක් හරි එකට වොයිස් ඩබ් කරනවා නම් දැන් උදාහරණයක් විදිහට සාමාන්‍යයෙන් මම වීඩියෝ එඩිට් කරන වොයිස් ඩබ් කරලා ඉතින් මේ වගේ අවස්ථාවකදී ඔඩියෝ ට්‍රැක් කීපයක් තියෙනවා. يعني අපේ ඒ තැන් වලට අදාළ වෙන විදිහට අපිට ඔඩියෝ එකක් දාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඒ වගේම ඔයා දන්නවා YouTube වගේ වීඩියෝ එකක් දානවා නම් සාමාන්‍යයෙන් අපි කරන වැඩේ තමයි සාමාන්‍යයෙන් බෑග්ග්‍රවුන්ඩ් සෝංග් එකක් දාන එක. ඉතින් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් මේ විදිහට ඇඩ් කරනකොටත් අපිට ඔඩියෝ ට්‍රැක් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ වගේ මෙතනින් අපිට පුළුවන් ඔඩියෝ ට්‍රැක් ඕනම සංඛ්‍යාවක් පහළට දාගන්න. ඒ වගේම ඔයාලට තව බලා ගන්න පුළුවන් පස්සේ පල්ලෙහාට ගියන් පස්සේ තියෙනවා delete empty tracks කියලා එකක්. ඉතින් මේ delete empty tracks කියන එක කරන්නේ සාමාන්‍යයෙන් අපේ අපි මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් ඉවර කරාම අපේ empty tracks තියෙනවා. ඒ කියන්නේ මොකුත් අපි නොදාපු tracks තියෙනවා නම් ඒ tracks ටික delete කරන එකත්. ඒ වගේම ඔයාලට පල්ලෙහාට ගියන් පස්සේ බලා ගන්න පුළුවන් track වල small size එකක් දාන්න. ඉතින් මේකෙන් පුළුවන් සාමාන්‍යයෙන් මේ tracks වල size එක වෙනස් කරගන්න. උදාහරණයක් විදිහට මම small දැම්මොත් එහෙනම් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ tracks ටික මේ විදිහට small වෙනවා. ඒ වගේම මම tracks ටිකක් big කියලා දැම්මොත් එහෙනම් ටිකක් ලොකු size එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට එහා පැත්තේ බලා ගන්න පුළුවන් add tracks එකටත් එහා පැත්තේ auto ripple on කියලා එකක් තියෙනවා. ඉතින් මෙතනදි වෙන්නේ සාමාන්‍යයෙන් අපි වීඩියෝ කීපයක් එක දිගට එක track එකකට දාගෙන යනකොට ඔයා හිතන්න සාමාන්‍යයෙන් පළවෙනි වීඩියෝ එක අපි මේ විදිහට වීඩියෝ එකට add කරලා දෙවෙනි track එකත් add කරාන් පස්සේ අපිට ස්පේස් එකක් තියාගන්න නැතුව ඊළඟ වීඩියෝ එකට අරගෙන ඒ විදිහටම ඇඩ් කරන්න ඕන නම් උදාහරණයක් විදිහට අපි තප්පර 30ක් එක දිගට මොකක් හරි වීඩියෝ කරනවා ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකත් ඒ විදිහටම තප්පර 31 වෙනි තප්පරයට ගේන්න ඕන නම් අන්න ඒ වගේ වෙලාවකට ඔයාලට පුළුවන් මේ ripple on කියන එක ක්ලික් කරන්න. ඉතින් ripple on කියන එක ක්ලික් කරන් පස්සේ ඔයා ඊළඟ track එක ඇඩ් කරනකොට 31 වෙනි තප්පර උදාහරණයක් විදිහට දැන් මම අරන් පෙන්නන්න ඔයාලට මෙන්න මෙතන තියෙන වීඩියෝ එක මේ විදිහට එහා පැත්තට ස්පේස් එකක් නොතිය ඔයාලට තියන්න ඕන නම් ඔයා මේ ෆීචර් එක enable කරන් පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ තියෙන වීඩියෝ ට්‍රැක්ස් ටික එක පේලියට මේ විදිහට ඇඩ් කරගන්න. ඊට තුලින් ඔයාලට බලා ගන්න පුළුවන් undo සහ redo කියලා මේ විදිහට අපේ ඊතර දෙකක් තියෙනවා. ඉතින් ඔයා මේක ඉතින් වෙන්නේ මොකක්ද කියන එක මේ වෙනකොට දන්නවා. උදාහරණයක් විදිහට අපිට මොකක් හරි වීඩියෝ ට්‍රැක් එකක් වැරදිලා වැටුනොත් එහෙම අපිට ඒක ඉවත් කරගන්න සහ අපේ අතින් වැරදිලා වීඩියෝ ට්‍රැක් එකක් ඉවත් වුණොත් අපිට ඒක ආයෙ ඇතුළට ගේන්න මේකෙන් හැකියාවක් තියෙනවා. ඒත් එක්කම ඔයාලට එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් delete කියලා බින් එකක් තියෙනවා. ඉතින් මේ බින් එකකින් සාමාන්‍යයෙන් අපිට අනවශ්‍ය මොකක් හරි වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා නම් ඒක අපේ ට්‍රැක් එකකින් අයින් කරගන්න ඕන නම් මේ ඔප්ෂන් එක පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ ට්‍රැක් එක මේ විදිහට අයින් කරගන්න. ඒ වගේම ඊටත් එහා පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් කතුරක් වගේ අයිකන් එකක්. ඉතින් මේ අයිකන් එකෙන් වෙන්නේ සාමාන්‍යයෙන් අපේ වීඩියෝ ක්ලිප් එක අනවශ්‍ය කොටස් තියෙනවා නම් මේ ඔප්ෂන් එක පාවිච්චි කරලා අපිට පුළුවන් ඒ කොටස් ටික ඉවත් කරගන්න. ඒ වගේමයි එහා පැත්තෙන් තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් crop mark එකක්. ඉතින්
සාමාන්‍ය වාර සමතල ප්‍රසරයක් වගේ මෙතන icon එකක් බලා ගන්න පුළුවන්. මේ icon එකකින් වෙන්නේ ඇත්තටම සාමාන්‍යයෙන් අපේ වීඩියෝ එක තියෙන size එක. ඒ කියන්නේ වටේ ප්‍රමාණය යම් යම් විදිහකට අඩු කරගන්න ඕන නම් ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ crop කියන option එක. ඊට දෙහා පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් නිකන් අර තීන්ත තියෙන පෙට්ටියක් වගේ එකක්. ඉතින් මේ පෙට්ටිය වගේ පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ වීඩියෝ එක color correction. දැන් උදාහරණයක් විදිහට මම දැන් ඉස්සරහට අපේ වීඩියෝස් වල අපි ටියුටෝරියල් එකේ ඉස්සරහට කතා කරනවා color correction ගැන. ඉතින් මෙන්න මේ වගේ සාමාන්‍ය වීඩියෝ එක color grading එහෙම නැත්නම් color correction කියන එක කරන්න මෙන්න මේ option එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඊටත් එහා පැත්තෙන් ඔයාලා බලා ගන්න පුළුවන් මනුස්සෙක් වගේ option එකක් තියෙනවා. ඉතින් මේ option එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාගේ green screen ඉවත් කරගන්න. අපි එකකින් ඉවත් කරගන්න කොහොමද කියන එකත් අපි ඉස්සරහට ටියුටෝරියල් එකෙන් කතා කරනවා. ඒ වගේම ඊටත් එහා පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් timing වගේ option එකක් තියෙනවා. ඉතින් මේකෙන් වෙන්නේ ඇත්තටම අපේ track එක කාලය. උදාහරණයක් විදිහට දැන් අපි ස්පීඩ් කරන එක නෙමෙයි මේක තේරුම වෙන්නේ සාමාන්‍යයෙන් අපිට ෆොටෝ එකක් වගේ එකක්. උදාහරණයක් විදිහට අපි track එකකට මොකක් හරි ෆොටෝ එකක් ඇඩ් කරනවා නම් මේ ෆොටෝ එක පෙන්වන්න ඕන කාලය කොච්චරද කියන එක. අපිට තප්පර 5ක් එහෙම නැත්නම් තප්පර 10ක් වෙන්න පුළුවන්. අන්නේ ප්‍රමාණය පෙන්වන්න මෙන්න මේ timing කියන option එක පාවිච්චි කරන්න පුළුවන්. හරි ඊටත් එහා පැත්තෙන් උන්වහන්ට බලා ගන්න පුළුවන් edit කියලා option එකක්. ඉතින් මේ edit කියන option එකෙන් ඇත්තටම අපේ video track එකේ advanced editing ඒ කියන්නේ උදාහරණයක් විදිහට chroma keys වෙන්න පුළුවන්. ඊට පස්සේ එතනින් එහෙම color correction වගේ advanced පැත්තට යන editing කීපයක් මේකෙන් කරන්න පුළුවන්. ඒ වගේම mask effect ඔයාලා ඉස්සරහින් අපිට කතා කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ edit කරන්න මෙන්න මේ ඉරිදුවක් වගේ තියෙන edit කියන option එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි ඒත් එක්කම අපිට බලා ගන්න පුළුවන් අපේ software එකේ උඩම කෙළවරේ තියෙන audio කියලා option එකක්. ඉතින් අපි ඉස්සෙල්ලා කතා කරේ media කියන කොටස. ඉතින් audio කියන කොටසේ තියෙන ඇත්තටම මේගොල්ලෝ විසින් දෙන copyright free music tracks කීපයක් මේගොල්ලෝ මේකේ දීලා තිනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ විවිධ categories වලට දීලා තිනවා. ඒ කියන්නේ අපිට rock වගේ දෙයක් ඕන නම් ඒ විදිහට ඒ වගේමයි sound effects දීලා තිනවා මේගොල්ලෝ වෙනම. ඒ වගේ මේකේ කීපයක්ම දීලා තිනවා. ඔයාලට මේක download කරගන්න පුළුවන්. කිසිම ගාණක් අය කරන්නේ නැහැ. ඔයගොල්ලෝ free download කරගන්න පුළුවන් මේ ටික. ඉතින් ඒත් එක්කම ඔයාලට එහා පැත්තේ බලා ගන්න පුළුවන් titles කියලා option එකක්. ඉතින් මේකේ තියෙන සාමාන්‍යව හදන්න අපි වීඩියෝ එකක් පටන් ගද්දි හරි එහෙම නැත්නම් වීඩියෝ එකක් ඉවර කරද්දි හරි මොකක් හරි title එකක් අපිට දාන්න ඕන නම් එහෙම නැත්නම් මොකක් හරි අර intro එකක් හදා ගන්න ඕන නම් ඔයාලට මේ option එක පාවිච්චි කරලා පුළුවන් ලස්සන intros කීපයක් හදාගන්න. ඉතින් මේකේ openers තියෙනවා ඒ වගේමයි lower thirds කියන option එකේ තියෙනවා. අපි ඉස්සරහට වීඩියෝ වලින් මේවා කතා කරනවා. ඒ වගේම ඔයාලට subtitles දාන්න ඕන නම් ඒවත් මේකේ option එකක් විදිහට දීලා තියෙනවා. ඒ වගේමයි අපි සාමාන්‍යයෙන් අර movie එකක් වගේ දෙයක් edit කරනවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් end credits වගේ දෙයක් අපිට දාන්න පුළුවන්. ඒ වගේමයි තවත් පල්ලෙහාට custom design මේ විදිහට කීපයක්ම ඒගොල්ලෝ දීලා තිනවා. ඊටත් එහා පැත්තට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් transition කියලා option එකක්. ඉතින් මේ transition කියන option එක ඇත්තටම පාවිච්චි කරන්නේ අපි සාමාන්‍ය වීඩියෝ දෙකක් අතරමැද. සාමාන්‍යයෙන් අපි හිතමු ෆොටෝ දෙකක් කියලා. ඉතින් මේ ෆොටෝ දෙක මාරු කරනකොට අපිට කැමති විදිහකට මේක හැඩතලයක් විදිහට මාරු වෙන විදිහට හදන්න මේ transition කියන එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් උදාහරණයක් විදිහට ඔයාලට දැන් පේනවා මම මේ play කරලා පෙන්නන එකෙත් ඒ විදිහට හැඩයකට තමයි මාරු වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ විවිධ හැඩ කීපයක් මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් මෙතන transition 250කට ප්‍රමාණයක් වගේ දීලා තියෙනවා. ඉතින් ඔයාලට ඊට අමතරව මේකේ transition download කරන්න හැකියාව දීලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් effects කියලා option එක. ඉතින් මේ ඇත්තටම effects කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි වීඩියෝ එක advanced editing පැත්තට කතා කරන දෙයක්. ඉතින් මේ effects සාමාන්‍යයෙන් අපිට ඕනම වීඩියෝ එකකට පාවිච්චි කරන්න පුළුවන් effects තියෙනවා. ඒ වගේම එතනින් එහාට ගියන් පස්සේ layer marks එහෙම නැත්නම් mask effect වගේ ඒ වගේ ගොඩක් දේවල් අපිට මේක බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සරහට ටියුටෝරියල් එකකින් ඒ ගැන වැඩි විස්තරයක් කතා කරනවා. හරි එතනින් මෙනවා අපේ ඊළඟ කොටසට. ඉතින් ඒකේ තියෙන elements කියලා. ඉතින් මේ elements කියන්නේ දැන් ඔයාලට මම play කරලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ විවිධ effects වගේ දේවල් තමයි. ඉතින් ඒවට අපි කියන්නේ elements කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි සරල වීඩියෝ එකක් edit කරනකොට මේ elements අපිට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. elements කියන දේවලුත් ඔයාලට සාමාන්‍යයෙන් 180කට වඩා ප්‍රමාණයක් මෙතන free බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට download කරන්නත් මෙතන මේගොල්ලෝ දීලා තියෙනවා කීපයක්. ඒ වගේම අපි more effects කියලා මෙතන දීලා තියෙනවා. ඉතින් ඒක download කරන විදිය ගැන මම ඊළඟ වීඩියෝ එකේ අරන් එන්නම්. elements වලට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් split screen කියලා option එකක් තියෙනවා. ඉතින් split screen කියන්නේ සාමාන්‍යයෙන් ඔයා දැකලා සාමාන්‍යයෙන් වීඩියෝ දෙකක් එකවර play කරන option එක. ඉතින් මෙතන දෙකකට අමතරව වීඩියෝ 4ක් 5ක් ඒ වගේම 6ක් වගේ ප්‍රමාණයක් play කරන විදිහට මෙතන options දීලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන් විවිධ හැඩතල වලට අපේ screen එක දෙකට බෙදන්න පුළුවන්. ඒ වගේමයි ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාට වීඩියෝ 1ක් 2ක් 3ක් 4ක් ඒ වගේමයි ඒ විදිහට ගොඩක් options මේගොල්ලෝ දීලා තියෙනවා. හරි අපේ software එකේ දකුණු පැත්තේ කෙළවරට ආවෙන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන render preview කියලා එකක්. ඉතින් මේ render preview කියන එකෙන් ඇත්තටම කරන්නේ සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් edit කරලා ඉවරනයින් පස්සේ සාමාන්‍යයෙන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ කලින් අපි save කරගන්න ඕනේ. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම
සාමාන්‍යයෙන් අපේ වීඩියෝ එකක් ෆයිල් සයිස් එක ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ෆයිල් සයිස් එක ටිකක් වැඩි ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් අපේ ප්‍රිවිව් එක උදාහරණයක් විදිහට දැන් අපි මේ විදිහට මොකක් හරි වීඩියෝ එකක් ප්ලේ කරනකොට ඔයාලා බලා ගන්න පුළුවන් උඩින් ප්ලේ වෙන වීඩියෝ එක මෙන්න මේ ප්ලේ වෙන වීඩියෝ එක අපිට පුළුවන් ඉම්ප්‍රූව් කරගන්න. උදාහරණයක් විදිහට මේකේ ක්වොලිටි එක ටිකක් ඉම්ප්‍රූව් කරලා අපිට බලා ගන්න ඕන නම් මෙන්න මේ රෙන්ඩර් ප්‍රිවිව් කියන එක ඔප්ෂන් එක ක්ලික් කරන් පස්සේ අපිට ෆ්‍රේම් බයි ෆ්‍රේම් අපේ වීඩියෝ එක අපිට බලා ගන්න පුළුවන් ක්වොලිටි වෙලා අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට බලා ගන්න පුළුවන් ටිකක් එහාට ගියන් පස්සේ ඇඩ් මේකර් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් එඩිට් කරගෙන යනකොට අපිට මොකක් හරි තැනක මාර්කයක් දාගන්න පුළුවන් ඕන නම් අපිට මොකක් හරි තැනක මාර්කයක් දාගන්න ඕන නම් මේ ඇඩ් මේකර් කියන ඔප්ෂන් එක ක්ලික් කරන් පස්සේ අපිට පුළුවන් ඒ අදාළ තැනට අපේ මාර්ක් එකක් දාගන්න. ඒත් එක්කම ආඩ එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් අපේ ඔඩියෝ රෙකෝඩින් කියලා එකක් තියෙනවා. ඉතින් මේ ඇත්තටම මේකට වොයිස් ඕවර් කියලා තමයි කියන්නේ. ඉතින් මේකෙන් වෙන්නේ ඇත්තටම අපි මොකක් හරි වීඩියෝ එකක් එඩිට් කර ඉන්න ගමන් අපිට වොයිස් දාන්න ඕන නම් උදාහරණයක් විදිහට සාමාන්‍යයෙන් ඔය වීඩියෝ එකක් එඩිට් කරන අවස්ථාවේදී ඔයාලට වීඩියෝ එක ඩබ් කරන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ ඔප්ෂන් එක ක්ලික් කරලා ඉවරලා ඔයාගේ අදාළ වොයිස් එක ඔයාගේ වීඩියෝ එකට දාන්න. ඊට පස්සේ ඔයාලට හැපෙත්තෙන් බලා ගන්න පුළුවන් ඔඩියෝ මික්සර් කියලා ඔප්ෂන් එකක්. ඉතින් ඇත්තට මේ ක්ලික් කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. ඉතින් ඇත්තට මේකෙන් වෙන්නේ ඔයාගේ වීඩියෝ ට්‍රැක්ස් වල ඔඩියෝ කොටස. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙනම් ඔයා මොකක් හරි වීඩියෝ එකක් දානවා නම් ඒ වීඩියෝ එකේ තියෙන ඔඩියෝ කොටස ඔඩියෝ කන්ට්‍රෝලර් එකක් විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් මේකෙන් ඇත්තටම අපේ සවුන්ඩ් පාලනය කරන්න පුළුවන්. ඉතින් ඔඩියෝ පැත්තට සම්බන්ධ කොටසක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් අපි මේක ගැන ඉස්සරහ ටියුටෝරියල් එකකින් කතා කරනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් අපේ ට්‍රැක් වල දිග වැඩි කරගන්න ඒ වගේ දේවල් තමයි එතනින් එහාට තියෙන්නේ. ඉතින් මේ වගේ ෆීචර්ස් ටිකක් ගැන තමයි ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරේ. හරි ඉතින් වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න තමයි කරලා ඔයාලට දැනගන්න. ඒ වගේම තවත් අපේ වීඩියෝ ගාවට වෙනකන් අපි සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න. ඒ වගේ බෙල් එකෙන් ක්ලික් කරලා නොටිෆිකේෂන් ඕල් දාලා දාන්න. තවත් බලන්න අපේ වීඩියෝ ගාවට වෙනකන්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් හැමෝම බලන්න සමගන්න සතුටුයි.